සැලකිවා වගේම දෙවියන්ට ස්තුති වෙනවා චන්දිමාල් ටොස් එක දින්න එක ගැන. මුචේ බලුපෑයට වෙනවා විකට් එක කොච්චර අමාරුද කියලා. ඉතින් ඒ වගේම සෙකන්ඩ් ඉනිං එක බැට් කරන්න ගියාමත් මං අර පළවෙනි බෝල ටික මුස්තෆිකේ බේරිච් එක මට ඇත්තටම තෑන්ක් ගොඩ් ෆෝ දැට්. ඒකෙන් පස්සේ මං මං ට්‍රයි කරලා පුළුවන් තරම් නෝමල් ගහන්න වැඩි වොරි වෙන්නේ නැතුව විකට් එක ගැන හිතලා මම හිතන්නේ ඒක තමයි හෙල්පුනේ. ඇත්තටම හීනකින් අත හිතුවේ නැහැ. ඉතින් බොහොම සතුටුයි ඇත්තටම මට වඩා මගේ බිරිඳ සතුටු වෙනවා ඇති අඳනවත් ඇති සමහරලාට ලංකාවේ දැන්. ඉතින් හරිම සතුටුයි ඇත්තටම තරගාවලියක් අපි අන්තිම අවුරුදු දෙක ගත්තොත් හරිය විදියට අසාර්ථක වුණා කණ්ඩායමක් හැටියට. ඉතින් අපි අන්තිම අවුරුද්ද වගේ ගොඩක් මහන්සි වුණා. මම හිතන්නේ මේකේ ප්‍රතිඵල තමයි මේ අපිට එන්නේ. ඇත්තටම ශ්‍රී ලංකා ඩොමෙස්ටික් තරගාවලියේ අසර 10ක විතර දෙකින් තමයි ගොඩක් උදව් වුණේ. ඉතින් ඒකෙත් මම ප්‍රථමිනේ මේ බිඳුවට දැවි ගියා. ඉතින් මම එනට වැඩිය හිතුවේ නැහැ. දෙවෙනි ඉනිමේදී මාසේ පිටේ මට හොඳ ඉනිමක් ක්‍රීඩා කියලා තරඟේ බේරගන්න ලැබුණා. ඉතින් ඇත්තටම හොඳ ආරම්භයක් කියලා මම හිතනවා. අනාගතේ හොඳ වෙන්න කියලා තමයි බලාපොරොත්තු වෙන්නේ. ලකුණු අතර ඇත්තටම කණ්ඩායම ජයග්‍රහණය කරා රැගෙන යෑම තමයි ලොකුම බලාපොරොත්තුව ක්‍රීඩකයෙක් හැටියට. ඇත්තටම ගොඩාක් සතුටුයි. මොකද පළවෙනි තරඟේම අඩුළු පහක් ගන්නලා ලැබීම ගැන ඇත්තටම තරඟයේ තරඟාවලිය ජයග්‍රහණය කිරීම ගැන ඇත්තටම ගොඩාක් සතුටුයි. මොකද විශේෂයෙන්ම දිරුවන් අයියා රංගනයත් එක්ක සෙල්ලම් කිරීම ගැන ගොඩාක් සතුටු වෙනවා. උදානම් හිටියා කොයිලාරේ ටෙස්වරම් මට හම්බෙයි කියලා. හම්බුනොත් මම ලොකු දෙයක් කණ්ඩායම වෙනුවෙන් කරනවා කියලා ඇත්තටම මං හිතේ තියාගත්තා. ඒ දේ මට කරන්න පුළුවන් වුණා. ඒ ගැන ගොඩාක් සතුටු වෙනවා.